ගයිස්, අද මං ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඔයගොල්ලන්ගේ WhatsApp එකට කොහොමද ලොක් එකක් දාගන්නේ කියලා. හරි, අපි ඒක සරලව බලමු. ඔයගොල්ලෝ WhatsApp එකේ setting වලට යන්න. ඊට පස්සේ ඔය දෙවෙනියට තියෙන privacy කියන එක ඔබන්න. මෙන්න මෙතන තියෙන. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ යටට යටට යද්දි එක තැනකදී අපි හම්බ වෙනවා app lock කියලා සයිට් එකක්. ඒ සයිට් එක ඕපන් කරගන්න. හරි. ඊට පස්සේ ඒක ඕපන් වුණාට පස්සේ උඩින් වැටෙනවා මෙන්න මේ විදියට මැසේජ් එකක්. ඒ මැසේජ් එකේ ටික් එක ඔබලා ඒක ඔන් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදියට තියෙනවා. මේක ඔයගොල්ලන්ට ලොක් හම්බ වෙනවා ෆින්ගර් ප්‍රින්ට්, ෆේස්, නැත්නම් පැටර්න්, පාස්වර්ඩ්, ඒ වගේම පින්. හරි, මම දැන් ඒකේ ෆින්ගර් ප්‍රින්ට් එක දීලා මං ඒ සයිට් එක ඔන් කරගන්නම්. ඔයගොල්ලොත් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ෆින්ගර් ප්‍රින්ට් තියෙනවා නම් එහෙමයි, නැති අයට ෆේස් එක තියෙනවා. ෆේස් එක නැති අයට තියෙනවා පින් එක, පැටර්න් එක, පාස්වර්ඩ් එක. ඒ විදියට අපි ෆින්ගර් ප්‍රින්ට් එක දුන්නාට පස්සේ මෙන්න මේ උඩ තියෙන ටික් එක ඔබලා ඒක ඔබන්න දෙයක් නෑ, ඒ බිලමයි තියෙන්නේ. ඒ ටික කොහොම හරි ඔබා ගන්න ඕනේ, නැත්නම් විනාඩියකට සහ විනාඩි 30කට තමයි මේ ලොක් එක නැත්නම් තියෙන්නේ. උඩ එක දාලා තියන්නේ, ඒක හැමදාටම තියෙනවා. හරි, අපි දැන් බලමු කොහොමද මේ වැඩේ වෙලා තියෙන්නේ කියලා. මම දැන් WhatsApp එක ඔන් කරගන්නම්, බලමු ලොක් එක වැඩ කරනවද කියලා. හරි, ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපේ මෙතන ෆින්ගර් ප්‍රින්ට් එකක් ඉල්ලනවා, එහෙම නැත්නම් ෆේස් එක ඉල්ලනවා, එහෙම නැත්නම් මගේ යූස් පින් කියලා තියෙනවා. මගේ පින් එක හරි ඉල්ලනවා. හරි, ඔයගොල්ලොත් මේ වගේ සරල වීඩියෝ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න.